දවස් 6ක ට්‍රිප් එකක්. කලින් නම් මම ගිහිල්ලා නැහැ මේ අපි අද යන තැනට. අපි හැම ලොකුවට ප්ලෑන් කරේ නැහැ. දැන් මීට දවස් යන්න දවස් 2කට වගේ කලින් තමයි මේ අපි හොටෙල්ස් බලලා ඒ ටික ඔක්කොම කරගත්තේ. එහෙම ගොඩක් කලින් ඉඳන් ප්ලෑන් කරේ නැති හින්දා අපිට මේ රිසර්ව් කරගන්න බැරි වුණා හොටෙල්ස්. ඉතින් ගොඩක් රූම්ස් බුක් කළා තිබුණේ. ඊස් අපි කොහොම හරි හොයාගත්තා. ඉතින් අද අපි පාන්දර 5ට වගේ තමයි යන්න හිතාගෙන පිටත් වෙන්න හිටියේ. ඒත් ඉතින් කොහොම හරි අන්තිමේදී 6ට නැගිටලා 8 වෙද්දි 8:30 වෙද්දි වගේ තමයි පිටත් උනේ. කුරුණෑගලට හදපු හයිවේ එකේ මමයි හස්බන්ඩු යන මේ පළවෙනි පාර. මම නම් කලින් ගිහිල්ලා නැහැ ලංකාවේ හිටියත්. මේ පැත්ත නම් හරිම ලස්සනයි. මම කලින් මම හිතන්නේ ත්‍රිකුණාමලේ ඇවිල්ලා තිබුණත් මම මේ පැත්තට ගිහිල්ලා නැහැ. අපි කලින් නුවරඑළියේ ඇල්ලවැල්ලවායේ ඒ පැත්තේ ගොඩක් දවස් ඇවිද්දා. දවස් 8ක් විතර ඇවිද්දා ඒ පැත්තේ. ඉතින් ඒකින්ද ඒ පැත්තට යන්න නැතුව අද අපි කලින් යන්න හිටියේ යාපනයේ පැත්තට. ඉතින් ඒ යන දවස් මැද ඊට පස්සේ අපි හිතුවා අනුරාධපුර පොළොන්නරුව යන්න. දැන් අපි මේ ඉන්නේ ඊරිය ගහ ලේක් එකේ ගාව. හරිම ලස්සනයි මේ. ඇත්තට මේ පැත්තේ අපේ පැත්තේ වල වැව් නැති නිසා මේ වැව් මං හිතන්නේ මේ පැත්තේ ඉන්න කට්ටියටත් වැඩිය ලස්සනට අපිට පේනවා. අම්මා දවල් කෑම ඔක්කොම හදලා දුන්නා. ඉතින් අපි මේ මෙතන ලේක් එක ළඟ ඉඳගෙන තමයි දවල් කෑම ටික ගත්තේ. දවල් කෑම ගනිද්දිත් මං හිතන්නේ හවස 3:30 4 වගේ වෙලා තිබුණා. හස්බන්ඩ් හරිම ආසයි මල් ගෝවා වලට. ඉතින් ඒව තමයි අම්ම හදලා තිබ්බේ. ඒවයි ක්‍රිස්පි චිකන් හදලා දුන්නා. එයා ඒවට හරිම කැමති නිසා. හස්බන්ඩ් කලින් මේ පැතිවල ඇවිල්ලා තියෙන හින්දා දැන් එයා තමයි ගයිඩ් වගේ යන්නේ. මම කිසිම දෙයක් දන්නේ නැහැ. දැන් එයා එක එකව පෙන්න මට මාව ඉක්කරගෙන යනවා. කොහොම හරි අපි සුබසෙත් විලායකට එනකොට හවස 5:00 වගේ කිට්ටු වෙලා තිබුණා. විලායක නම් හරිම ලස්සනයි. ස්ටාෆ් එකත් හරිම ෆ්‍රෙන්ඩ්ලි. මේ යාල අපිට දුන්න වෙල්කම් ඩ්‍රින්ක් එක. ඒ වෙල්කම් ඩ්‍රින්කින්ගෙන් පස්සේ අපි ගියා මගේ යාළුවෙක් ඉන්නවා රජරට මෙඩිකල් ෆැකල්ටි එකේ. අපි 3 වසරේ ඉඳලාම හොඳම යාළුවෝ. එයාට එක්සෑම් එකක් අඩුණු හින්දා වෙඩින් එකටත් එන්න බැරි වුණා. ඉතින් අපි ගියා එයාව බලන්න. එයාවත් එක්කරගෙන තමයි ඊට පස්සේ අපි රෑත් වඳින්න යනවා. ඒ යන්නේ මේ තමයි අපි අපේ රූම් එක. එළිය වීව් එකත් හරිම ලස්සනයි. අපි ඩියුලක්ස් ඩබල් රූම් එක තමයි බුක් කළේ බීබී. අපි හැමතැනම යන්නේ Google Map එක පිහිටෙන් තමයි. ඉතින් Google Map සරණං ගච්ඡාමි වගේ තමයි අපි යන්නේ. මේ ඉතින් දැන් අපි Google Map එක දාගෙන මගේ යාළුවා ඉන්න තැනට යන්න තමයි හදන්නේ. වැව් කුඹුරු හැම එකක්ම මේ මාරම ලස්සන. මට නම් ලස්සනට පේන්නේ හවසට. සන්සෙට් එකත් එක්ක හරිම ලස්සනයි. මම හිතන්නේ උදේටත් ලස්සන ඇති. ඒත් ඉතින් අපි උදේට ඒ වගේ වෙලාවලට බලන්න හැරුණේ නැහැ. හැරිලා ඇවිදින්න ආවේ නැහැ මේ සන්රයිස් එක බලන්න. මේ පහුවෙන්නේ බසවක්කුළුම වැව. බසවක්කුළුම වැවටම තමයි අබේ වැව කියලා කියන්නේ. පණ්ඩුකාභය රජතුමා තමයි මේක හදලා තියෙන්නේ. මට මතකයි ඉස්සර අපි මේ ඉස්කෝලේ කාලේ අර සිතියම් වල ලකුණු කරනවා බසවක්කුළුම වැව. අපි ඉස්සෙල්ලම වන්දනාමාන කරන්න ආවේ ශ්‍රී මහ බෝධීන් වහන්සේව. මෙතනත් හරිම ලස්සනයි. අහස වලටත් පේනවා ඇති. එදා තමයි හඳත් එක්කම බ්‍රහස්පති එක ළඟින්ම තිබුණු රැයක් තිබුණේ. අන්න එදා තමයි අපි වඳින්න ගියේ. හරිම ලස්සනයි. එදා මුළු අහසේ තරු පිරීලා තිබුණා. අපි එතනින් ඕලුමල් ටිකකුත් ගත්ත පූජ කරන්න. මේ ඉන්නේ මගේ යාළුවා මිහිරි. රැක ශ්‍රී මහා බෝධීන් වහන්සේ වඳින්නයි රොන්වැලි මහාසෑයේ ළඟට වෙලා ටිකක් වෙලා ගත කරන්නයි. ඉස්සරින් දම්ම මම හීනමවපු දෙයක්. මං හරි ආසාවෙන් ඒ මොහොතක් කෙනකම් බලාගෙන හිටියේ. එතනට ගියාම දැනෙන සැනසීම කියන්න තේරෙන්නේ නැහැ. හිතේ තියෙන ප්‍රශ්න හැමදේම අමතක වෙලා යනවා. එතන බෝගහේ ඇහෙන සිලිසිලි හඬේ ඉඳලා හාමුදුරුවෝගේ පිරිත් සජ්ජායන ඒ හැමදේමත් එක්ක හිත හරිම සංසුන් වෙනවා. අපි හිතාගෙන හිටියේ අපි මැරි කරලා ඉස්සෙල්ලම ජය ශ්‍රී මහා බෝධීන් වහන්සේ රුවන්වැලි මහාසෑය වඳින්න වැඳ පුදාගෙන එනවා කියලා. ඒත් අපිට බැරි වුණා එන්න. අපි ගියේ දල්දා මාලිගාව වඳින්න.
රෑවෙලාවක රොන්වැලි මහා සෑය වැඳ පුදා ගන්න යන නම් ඒක ඇත්තටම ගොඩක් හොඳයි කියලා මටත් හිතුණා ගියාට පස්සේ දවල් වෙලාවට ගියාට වැඩිය අපිට අනුරාධපුරයට යන්න ගොඩක් රෑ වුණේ හින්දා අපිට පළවෙනි දවසේ වැඳ පුදා ගන්න හම්බුනේ ශ්‍රී මහ බෝධීන් වහන්සේ රොන්වැලි මහා සෑයයි විතරයි ඊට පස්සේ අපි රෑ කෑමත් අරගෙන මිහිරිවත් බෝඩින් හවුස් එකට දාලා අම්බෝ සුබසිත්තිලායකට ආවා එදා අපි එද්දී චෙක්අවුට් වෙන්න තිබ්බ ටයිම් එකත් පාස් වෙලා තිබුණා මේ තමයි අපේ දෙවැනි දවස බ්‍රෙක්ෆාස්ට් එකට එදා ලේට් වුණා අපි මෙතන පූල් එකත් එක්ක වීව් එකට අපි දෙන්නම ආසු වුණා ඒකින් ද අපි කිව්වා අපේ බ්‍රෙක්ෆාස්ට් එක එළිය මේසෙකට ඇරේන්ජ් කරලා දෙන්න කියලා ඉතින් ඒක රෙඩි වෙනකන් අපි දෙන්න මෙතන පිස්සු නරනට හිටියා ෆොටෝස් ගැහුවා අපි ඉල්ලුවේ මේ බ්‍රෙක්ෆාස්ට් එක වෙස්ටර්න් විදියට මේ සුබසෙත්තිලා එකේ කෑම නම් හරිම රසයි හස්බන්ඩ් නම් තිබ්බ පාම්පිති ඔක්කොටම වැඩේ දුන්නා එයා යකෙක් කන්න වගේ බඩගින්නෙන් තමයි හිටියේ ඊට පස්සේ මම චේන්ජ් කරගත්තා දැන් අපි යන්න හදන්නේ අනුරාධපුරේ අපිට ගොඩක්ම මේ වගේ මේ ගුරු පාරවල් තමයි හම්බුනේ හැබැයි මේ කැඩුණු පාරවල් වලට වැඩිය හස්බන්ඩ් නම් කීකේ ගියා මේ වගේ පාරවල් වල යන්න ලේසියි කියලා මට උදේ පාන්දර යන්න ඕනනේ මේ තිසා වැවට ඒත් එතනමනේ ඉසුරුමුණි විහාරයේ තියෙන ඉතින් අපි උදේ පාන්දරම ඉසුරුමුණියට තමයි ගියේ මේ මල් හරිම ලස්සනයි මං එපාර මගේ යාළුවෙක්ගෙන් තමයි අහගත්තේ මේ මල් වල නම මොකද්ද කියලා මේ ජබර මල් වල සමහර විට දන්න අයත් ඇති දන්නේ නැති කට්ටියත් ඇති හරිම ලස්සනයි මේ මල් පස්සේ මම හිතන්නේ කලාවැවේ වගේ මට මතක විදියට මම දැක්ක මේ මල් පිපිලා තියෙනවා ඔන්න අපි ඉසුරුමුණි රජ මහා විහාරයට ආවා අපි මේ හැම තැනකම ගියේ Google Map එක බලාගෙන හැබැයි මේ එකම එක තැනක විතරක් Google Map එක අපිට මේ වැරදි route එකක් පෙන්නුවේ මම හිතන්නේ රන්මුසු උයනට රන්මුසු උයන ඉසුරුමුණි රජ මහා විහාරයේම ඉසුරුමුණි රජ මහා විහාරයේ තියෙන්නේ වම් අත පැත්තේ රන්මුසු උයන තියෙන්නේ දකුණු අත පැත්තේ ඉතින් අපි එතනටම ගිහිල්ලා සිරමුණියත් වැඳලා තිසාවෙවත් බලලා ගියා ඒත් අපි දන්නේ එතන තමයි රන්මුසු උයන තියෙන්නේ කියලා. ඉතින් මේ අපි හොයනකොට අපිට වැරදි රූට් එකක් පෙන්වුවේ. පස්සේ තමයි ඊට පස්සේ අපි මං හිතන්නේ දෙවෙනි තුන්වෙනි දවසේ හරි හතරවෙනි දවසේ හරි තමයි අපිට රන්මුසු උයන බලන්න එන්න උනේ ආපහු. ඉසුරුමුණි රජමා විහාරයත් දේවානම්පියතිස්ස රජතුමා කරවූ බවට තමයි ලියලා තිබුණේ. වන්දනා නඩයක් එක්ක ආවා වගේ අර ඉක්මන් කරන්න කියලා කියන කවුරුත් නැති හින්දා මමයි හසුබනොයි මේ හෙමින් සැරේ හැමදේම හිමීට බල බල ඇවිද්දා මේ ඉසුරුමුණිය ගල උඩට නැගගම් පේන එක මෙතන චේතන වනාරාමේ සඳහිරු සෑයයි හොඳටම පේනවා අන්න අර ගල උඩට තමයි නැගගම අර ටික පෙනුනේ ඉසුරුමුණි රජ මහා විහාරයේ දකුණු අත පැත්තේ තියෙන චූටි පාරෙන් තිසාවැවට යන්න තියෙන්නේ මේ තමයි තිසාවැව. එතන නම් මට කියාගන්න බැරි තරම් සංසුන් හැඟීමක් තමයි දැනුනේ. අපි දෙන ගොඩක් වෙලා එතනට වෙලා හිටියා. අපි නිතරම යන්නේ මුහුදු වෙරළට හින්දාද මන්දා වැවක අමුතුම දෙයක් තියනවා වගේ දැනුණා. හරිම සංසුන් මුහුදට වැඩිය. ඌලඟත් එක්ක අපි ගොඩක් වෙලා එතනට වෙලා හිටියා. එතනට වෙලා අයිස්ක්‍රීම් එකකුත් කාලා ඊට පස්සේ අපි ගියා චේතවනාරාමය වඳින්න මට චේතවනාරාමයයි අභයගිරියයි හරියට පැටලෙනවා චේතවනාරාමයේ දැන් කොත මේ කැඩිලා තියෙන්නේ ඒකෙන් තමයි මම නම් අඳුනගත්තේ ඉස්සර පෙළපොත්වල තිබ්බ ෆොටෝ වලින් විතරයි මට නම් මේවා මම දැකලා තිබ්බේ මෙච්චර කල් වීඩියෝස් වලින් දැකලා තිබ්බට ඇත්තට දැකලා තිබුණේ නැහැ යුනෙස්කෝවෙන් ලෝක උරුමයක් විදිහට චේතවනාරාමය ප්‍රකාශ කරලා තියෙනවා. හස්බන්ඩ් හනුම කැමති පේරවලට. ඒ පාරේ එතනින් මම ආස නිසා අඹාච්චාරු, ඒ ආස නිසා පේරච්චාරු ගත්තා. ඊට පස්සේ අපි ගියා විජේබාහු මාලිගය බලන්න. ක්‍රිස්තු වර්ෂ 1073 දී පළවෙනි විජේබාහු රජතුමා චෝල පාලනයෙන් රට බේරාගත්තට පස්සේ සිය රාජාභිෂේක මංගල්‍ය පැවැත්වන්න මේ මහල් ගොඩනැගිල්ලක් වෙච්ච මාලිගය හැදුවා කියලා තමයි වංශ කතාවල තියෙනවා කියන්නේ. අපි දැන් යන්නේ ලංකාරාමයේ පන්සලට.
ලංකාරාමේ පන්සල හදලා තියෙන්නේ වලගම්බා රජුරෝ කියලා තමයි මෙතන ලියලා නම් තිබුණේ. ලංකාරාමේ පන්සල වැඳ පුදා ගත්තට පස්සේ අපි ගියේ අබේගිරි විහාරයට. අබේගිරි විහාරයට යන පාරෙම තමයි අබේගිරිය මියුසියම් එක තිබුණේ. අපි තාම ඒක බලන්න උනේ නැහැ. අබේගිරි මොනස්ට්‍රියක ඇතුළෙම තමයි කුට්ටම් පොකුණ සමාධීන් පිළිමය ඒ වගේම මේ සඳකඩ පහන තියෙන්නේ. ලංකාරාමයේ වගේම අබේගිරි විහාරයත් වලගම්බා රජුරුව කරූ බව තමයි සඳහන් වෙන්නේ. ඊට පස්සේ අපි ගියා සඳකඩ පහන බලන්න. අනුරාධපුර යුගයේ පොළොන්නර යුගයේ සඳකඩ පහන වෙනස මොකක්ද කියලා අහුවත් ඒ තමයි ගවයා ඉවත් වීම. අනුරාධපුර යුගයෙන් පස්සේ ආපු හින්දු බලපෑම නිසා ගවයා පූජනීයත්වයෙන් සලකන හින්දා තමයි ගවයව සඳකඩ පහනෙන් අයින් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි ගියා මුරගල බලන්න. ඒත් මට එතන වීඩියෝ එකක් නම් ගන්න බැරි වුණා. මේ තියෙන සමාධි ප්‍රතිමාව. ඒ කියන්නේ මහමෙවුනා උයන. ඉස්සර චිත්‍රවලට උගන්වනවනේ ධ්‍යාන මුද්‍රාවෙන් ඉන්න පිළිම වහන්සේ නමකට උදාහරණයක් විදිහට සමාධි පුදු පිළිමේ. ඒ කාලින්දම අනුරාධපුර පොළොන්නරුව වැඳ පුදා ගන්නෙන්න මම ගොඩක් ආසාවෙන් හිටියේ. ඒත් ඉතින් තාත්තා මේකේ වැඩ කරපු නිසා එයාට උපරිම හම්බෙන්නේ සතියේනේ නිවාඩු. ඉතින් අපිට සතියක ට්‍රිප් එකක් යන එක හැමදාම හීනයක් වුණා. අනික මම හොස්ටල් හිටපු හින්දා මමත් ඉස්කෝලේ නිවාඩු කාලෙට විතරයිනේ ගෙදර ඉන්නේ. ඉතින් අපි හතර දෙනාට එහෙම දවස් හතක ට්‍රිප් එකක් යන්න කවදාවත්ම බැරි වුණා. ඉතින් ඔයත් ඉගෙන ගන්න කාලේ වට කොහරි තැනක ඇවිදින්න යන්න බැරි වෙනවා කියලා දුක් වෙනවා නම් එහෙම දුක් වෙන්න එපා. මොකද මමත් ඔයා වගේම හිටපු කෙනෙක්. මම ඒ කාලේ ඉඳලා විශ්වාස කරපු දෙයක් තමයි හරි කාලෙදී નિયમિત දේ කරාට පස්සේ අපිට අනාගතේ අපි අස දේවල් ඕන දෙයක් කරන්න පුළුවන් කියන එක. ඉතින් දැන් ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඒ වෙනුවෙන් උපරිම කැපවීමෙන් හොඳට ඉගෙන ගන්න. ආමේනි මගේ යාළුවා මිහිරි. අපි ආට රෑ කෑමේ කුකුත් ගෙනත් දීගෙනම තමයි ආයෙමත් සුබසිත විලායකට ගියේ. එයාට මේ දවස්වල ස්ටඩි ලීව් නිසා යා බෝඩිමට වෙලා තමයි ඉන්නේ. ඊට පස්සේ හස්බන්ඩ් මමයි ආයෙත් ඒවත් ඇවිදින්න යන්න නැතුව රෑ වෙන කලින් විලායකට ගියා. ඔන්න මේ තමයි අනුරාධපුරේ ගෙවෙන අපේ තුන්වෙනි දවස. උදේ කෑම එක නම් හරිම රසයි. මිල් කොෆි එක බොන ගමන් අපි බැලුවා අපිට තව බලන්න වැඳ පුදා ගන්න යන්න කොහෙද තියෙන්නේ ඉතුරු වෙලා කියලා. ඉතින් අපි උදෙන්ම ආවේ නෙල්ලි කුලම විහාරයට. මේ විහාරයේ තමයි පිළිම 500ක් හදලා තියෙන්නේ. මමවත් හස්බන්ඩ්වත් මේ දැනගෙන කලින් දැනගෙන නම් හිටියේ නැහැ. හස්බන්ඩ් අපිට පුළුවන් විදියට මෙතන පුංචි ආධාරයකුත් දුන්නා. මේ විහාරය හදලා තියෙන්නේ 2006 දී. ඉතින් මේ විහාරයට හිස්ටොරිකල් වැලියු එකක් නම් නැහැ. ඒ ජීවමාන භික්ෂුවක් වගේම උස සහිතව පිළිම 500ක් හදලා තියෙන නිසා ගොඩක් වන්දනා නඳ මෙතනට එනවා වඳින්න. දැන් නම් පිළිම 500ටත් වැඩිය මෙතන තියෙනවා කියලා තමයි අපිට නම් දැනගන්න ලැබුණේ. මෙතනින් පෙන්වන්න උත්සාහ කරන්නේ බුදුරජාණන් වහන්සේගේ අනුගාමික භික්ෂුන් වහන්සේලා සද්ධර්මය ප්‍රකාශ කරන්න ගමින් ගමට යන අවස්ථාවක්. ලෙන් විහාරයේ බලන්නත් අපි ගියා. මේ තමයි ඒ ලෙන් විහාරයේ ඇතුළත මේ සඳහිරු සෑය. සඳහිරු සෑය ගැන නම් විස්තර ඔයගොල්ලෝ හැමෝම වගේ දන්නවා ඇති. සඳහිරු සෑය හදලා තියෙන්නේ 2009 යුද්ධයේ මිය ගියපු රණවිරුවන් සීවීම පිණිස. 2010 දී මුල්ගල තිබ්බත් ස්තූපය මහජනතාවට විවෘත කළේ 2021 නොවැම්බර් 18 වෙනිදා. ජේතවනාරාමෙන් පස්සේ ලංකාවේ තියෙන දෙවනියන්ට ලොකුම චෛත්‍ය තමයි සඳහිරු සෑය. මේ තමයි රන්මුසු උයන. රන්මුසු උයන පොකුණුවලට ජලය සපයන්නේ තිස්ස වැවෙන් කියලා තමයි විද්වතුන් ප්‍රකාශ කරන්නේ. සාලිය අශෝකමාල මුණ ගැහුනේ මේ උයන්දි කියලා තමයි කියන්නේ. අපි මේ පාස් කරන්නේ රජරට මේන් කැම්පස් එක. ඊට පස්සේ අපි ආවේ කළුදිය පොකුණ බලන්න. මිහින්තලේ බටහිර බෑවුමේ තියෙන පොකුණු අතරින් විශාලම පොකුණ තමයි කළුදිය පොකුණ කියලා කියන්නේ.
හතරවන මහින්ද රාජ්‍ය සමයේ පුවරවල සඳහන් වෙන පරෝධිනී පොකුණ කියලා කියන්නේ කළුදිය පොකුණ කියලාත් විශ්වාස කරනවා. අවට ගස්සල් වනාන්තරවල සෙවණැලි වැටිලා වතුර කළු පාටට පේන නිසාලු මේ පොකුණට කළුදිය පොකුණ කියලා නම වැටුනේ. එන්න එන්නම අවසර වැඩි වෙන නිසා දැන් නම් මහන්සියත් වැඩි වෙගෙනයි එන්නේ. මිහින්තලේ රජමහා විහාරයට ගියොත් ඔයාලට මේ ඔක්කම වැඳ පුදා ගන්න පුළුවන්. ආරාධනා ගල නගිටිනම් හරිම පරිස්සමෙන් නගින්න ඕනේ. මේ තමයි ආරාධනා ගල උඩට මිහින්තලේ අවට පේන විදිය. සීලචෛත්‍ය චන්ද්‍රකාන්ති පාෂාණියත් මෙතනදිම දැක බලා ගන්න පුළුවන්. මිහින්තලේ වැඳ පුදාගෙන එන ගමන් අපි නුවර වැවටත් ගියා. එතනට වෙලා තඹපු බඩේරිඟු කන ගමන් ඉර බහින හැටි අපි දෙන්න බලාගෙන හිටියා. අපේ ගමනේ ඉතුරු වීඩියෝ එකක් තරම් මං ආපහු ඉක්මනින් වෙන්න. සතුටින් පරිස්සමින් ඉන්න.